එකම ෆ්ලයිට් එක යන්න අපිට හදලා දුන්නා. ඒ ට්‍රේනින් එකේදීත් එහෙදිත් අපි ගැන හොයලා බැලුවා. ආවෙත් එකට යන්නෙත් එකට. මං ළඟ මේ ඉන්නේ අක්කයි නංගි. දැන් ඉතින් ඔයාලා බලයි අක්කයි නංගි කීවට ඇත්තටම අක්කයි නංගිද කියලා. ඔව්, ඇත්තටම මේ දෙන්න සහෝදර දෙන්න තමයි අක්කයි නංගි. මේ දෙන්න අපේ ඔෆිස් එකට ආවෙත් එකට යන්නෙත් එකට. ඒ කියන්නේ ඔෆිස් එකට ආපු දවසේ ඉඳන් වැඩ ටික ඉවර වෙනකන් මෙඩිකල් එකේ ඉඳන් අද දවසේ ඇවිල්ලා ටිකට් එක ගන්නවා. ඒ වගේම එකම ෆ්ලයිට් එකෙත් තමයි මේ දෙන්න එකට යන්නේ. මේ දෙන්නගේ ඉල්ලීම උනෙත් අපි දෙන්නව එකට දාන්න කියලා. ඒ වගේම ඉල්ලීම අපි ඉෂ්ට කරලා දුන්නා. අපි එහෙනම් බලමු මේ දෙන්නගෙන් අපේ සේවාව කොහොමද සිද්ධ වුණේ කියලා. කියන්නකෝ ඉතින්. ඇත්තටම මං මේ අපි දෙන්නම ෆස්ට් ටයිම් යන්නේ කුවේට් රටට යන්නේ. අපි දෙන්නා ඉස්සෙල්ලම අල් අකීම් එකට ආවේ ඇත්තටම එකට මිස් කිව්වා වගේම. අපිට ඒ එතකොට කතා කරද්දි අපි කිව්වා අපි දෙන්නා ඉස්සෙල්ලම යන නිසා චුට්ටක් බයයි. මේ අපි දෙන්නව එකටම හැම දෙයකටම දාන්න කියලා. ඇත්තටම හොඳයි අල් අකීම් ආයතනය. මේ අපි දෙන්නව එකටම හැම දෙයකටම දැන් අපිට යන්න ෆ්ලයිට් එකට පවා ටිකට් පවා එකම ෆ්ලයිට් එක යන්න අපිට හදලා දුන්නා. අපි මේකට ඇවිල්ලා අපි එනකොට එච්චර අපිට තේරුමක් තිබ්බේ නෑ. හැම දේම අපිට කියලා දීලා අපිව ට්‍රේනින් එකකට දැම්මා. ඒ ට්‍රේනින් එකේදීත් එහෙදිත් අපි ගැන හොයලා බැලුවා හැම දේම. ඇත්තටම මේ මම නම් කියන්නේ අල් අකීම් ආයතනය ඇත්තටම ගොඩක් හොඳයි. අපි දෙන්නටම එහෙමයි. මේ ඉස්සෙල්ලම රට යන්න තෝරගන්නවා නම් ඇත්තටම අල් අකීම් ආයතනය නියමයි සුපිරි. ඔව්, එයාට ඇත්තටම කියනවා නම් වචනත් කියව ගන්න බෑ. ඒ තරම් සතුටේ. ඒ සතුට හිතෙන්නේ මොකද? අපි ඒගොල්ලන්ත් එක්ක ළඟින්ම ඉඳලා එයාලගේ දුක සැප හැම දේම බලලා ඒගොල්ලන්ට ඕන විදිහට එයාලගේ වැඩ ටික අපි ලස්සනට කරලා දුන්නා. ඒක තමා අද ඒගොල්ලන්ට සතුටින් හිනා වෙලා මෙතනින් යන්න පුළුවන් වෙලා තියෙන්නේ. ඒ වගේම මම ඔයගොල්ලෝ හැමෝගෙන්ම ඉල්ලනවා ඕගොල්ලන්ගෙත් ගෙදර සහෝදරියත් එක්ක ඔයගොල්ලන්ට යන්න ආසාවක් තියෙනවා නම් එකට වැඩ කරන්න ඕනේ නම් එන්න අපේ අල් අකීම් වෙත අනිවාර්යෙන්ම ඔයගොල්ලෝ දෙන්නම එකට අපි යවනවා. අක්කයි නංගි සහෝදරයෝ දෙන්න එකටම එකම ගෙදරට අපි යවන්නත් පුළුවන්. අනිවාර්යෙන්ම එන්න. ඔයාලට වැඩිදුර විස්තර දැන ගැනීම සඳහා අපේ දුරකථන අංකය මම දැන් දෙන්නම්. 072 816 816. දැම්ම කෝල් එකක් දෙන්න. Al Hakim Enterprises Private Limited. Visit us at number 101 Colombo Road, Kurunegala.